ආයිබෝවන් කියලා ගොඩක් සාදරයෙන් ආදරයෙන් හැමදෙනාම පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ channel එකේ subscribe මට්ටම, watch time මට්ටම, views මට්ටම, ඒ වගේම ඔයාලගේ channel එකේ තියෙන impression එක වැඩි වෙන්න බලපාන ඔයාලගේ videos වලට දැමී යුතුම tag ගැන. අද මම ඔයාලට මුලින්ම කියලා දෙනවා මේ වීඩියෝ එක දිග වැඩි නිසා මුලින්ම කියලා දෙනවා ඔයාලගේ videos වලට tag දාගන්න පුළුවන් easyම ක්‍රම දෙකක්. ඊට පස්සේ ඒකම දෙකෙන් ඔයාලට පුළුවන් ඕනනම් ඒකම දෙක විතරක් බලලා අයින් වෙන්න. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙනවා ඉතින් පස්සේ ඔයාලා tag ගැන පූර්ණ අවබෝධයක් ගන්න කැමති කට්ටියක් ඉන්නවා නම් ඒ කට්ටියට පුළුවන් ඉතින් එහාට tag මාර්ගයෙන් display engine එක සහ search engine එක වැඩි වෙන ක්‍රම දෙකක් ගැන ක්‍රම දෙකක් නේ ක්‍රම ගොඩක් ගැන මම ඔයාලට කියලා දෙනවා. ඊට පස්සේ ඉතින් එහාට ඔයාලා කැමති කට්ටිය ඒක බලන්න පුළුවන්. ඉතින් channel එක කෙනෙක් කියනවා subscribe කරන්න. එහෙනම් අපි මුලින්ම PC එකට ගිහිල්ලා බලමු ඔයාලගේ YouTube videos වල tag දාගන්න කොහොමද කියලා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් ගැඹුරෙන්ම මොකද්ද මේ tag කියලා කියන්නේ මේ tag වලටයි ඔයාලා අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ වගේ මේ tag මාර්ගයෙන් ඔයාලගේ channel එක draw වෙන්නේ කොහොමද කියලා. හරි අපි එහෙනම් PC එකට ගිහිල්ලා බලමු මුලින්ම tag දාගන්න පුළුවන් ක්‍රම දෙක මොකද්ද කියලා. හරි ළමයි මම ගන් ඔයාලගේ videos වලට අවශ්‍ය කරන tag හොයාගන්න ලේසිකම දෙකක් කියන්නම්. මේ ක්‍රම දෙක තමයි දැන් තියෙන ලේසිම ක්‍රම දෙක. තවත් ක්‍රම තියෙනවා ඕන තරම්. අපිට ඒ වැඩක් නැහැ. අපි කියන්නේ ලේසිම ක්‍රම දෙකක් ගැන. ඔයාලා ඉස්සෙල්ලාම YouTube එකට එන්න. YouTube එකට ඇවිල්ලා ඔයා කරන්නේ Windows 10 ගැන Windows 10 එකේ අලුත් අප්ඩේට් එකක් ගැන නම් ඔයාලා මෙතන search bar එකේ search කරන්න Windows 10 කියලා. මේ වගේ Windows 10 කියලා වගේ search කරන්න. search කරලා ආයි පාර මේකටම touch කරන්න. එතකොට බලා ගන්න පුළුවන් මෙන්න මේවා තමයි tag කියන්නේ. මේ හැම එකක්ම ඔයාලට පුළුවන් copy කරලා ඔයාගේ video section එක පල්ලෙහාට යනකොට tag ගහන වෙනම section එකක් තියෙනවා. මෙන්න මේ section එකේ copy paste කරන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් දැන් මේ අකු type කරපුවා මෙහෙම පොඩ කපලා ඔයා Windows 11 ගන්නම් කරන්න මේ 11 කියලා ගහන්න පුළුවන්. මේවා තමයි tag කියන්නේ. මේ තියෙන ඕන තරම් Windows 7 ගැන තියෙනවා 10 ගැන තියෙනවා. ඔයාලා මෙතන Windows 10 ගන්නම් කියන්නේ 10 කියලා search කරලා 10 වලට අවශ්‍ය කරන tag මෙහෙම copy කර මේ කියන්නේ tag ටික මෙහෙම copy paste කරගන්න පුළුවන්. copy කරා video එකට copy paste කරා. ඔයා මෙතන watch time ගන්න වීඩියෝ එකක් කරන්න watch time කියලා ගහන්න ඉතල කෙස් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ. සාම මෙතනත් මේ වගේ මේකට සයින් කරන් පස්සේ මේ බලා ගන්න පුළුවන් මේ තියෙන ඕන තරම් tag. මේ තියෙන මිනිස්සු මෙහෙම තමයි search කරන්නේ. මට පුළුවන් මේවා අරගෙන මෙහෙම copy paste කරගන්න. මේක copy කරගත්තා. ආ වීඩියෝ එකට ගියා. copy paste කරා. හරිම easyම case. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන save කරගන්න. දැන්ට මම මේ වීඩියෝ එකට ඕන කරන tag වගේක් දාලා තියෙන නිසා ඉතින් මම ඒක save කරන්න යන්නේ නැහැ. දෙවෙනි එක මේ කරන්න නම් අනිවාර්යයෙන්ම PC එකක් තියෙන්න ඕනේ. දැන් මේක මේ ගන්න mobile phone එකෙත් පුළුවන්. දෙවෙනි එක මේ ගන්න අනිවාර්යයෙන්ම තියෙන්න PC එකක්. ඔයාලා ඉස්සෙල්ලා මෙහෙම Google එකට ඇවිල්ලා Google එකට ගිහලා search කරන්න web store කියලා. web store කියලා search කරලා මේකෙන් ඇතුළට යන්න. ඊට පස්සේ මේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මෙතනට ඇවිල්ලා ඔයාලට බලන්න මෙන්න මේ app එක download කරන්න. web store කියලා search කරා. web store එකේ තියෙන මෙන්න මේ වගේ app. ඉතින් ඔයාලා මෙන්න මේ app එක හොයාගන්න. නැත්නම් මේ app එකේ නම් මෙතන search කරන්න. එහෙම කරත් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හැමෝගෙම Google Chrome එකේ මෙන්න මේ web store එකේ නිකම්ම තියෙනවා install වෙලා. ඔයාලට පුළුවන් එතනින් ඇවිල්ලත් මේ app එක තෝරගන්න. ඊපස්සේ මේ app එක උඩ select උඩ touch කරලා මේකෙන් පුළුවන් app එක install කරන්න. හරි. ඔයාලා බලා ගන්න මේ පැත්තෙන් මේක download වෙනවා. ඊට පස්සේ ඔයාලා app එක මේකේ message එකක් එක්ක open කරලා බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ මෙන්න මෙතන එකපාර මෙහෙම ඉන්නේ මේ Gmail එකක් තෝරන්නේ. Gmail එක ඔයාගේ තියෙන Gmail account එක click කරායින් පස්සේ ඔටෝ මේක හැදෙනවා. ඊට පස්සේ කරන්න කිසිම දෙයක් නැහැ. ඊට පස්සේ ඔයාලගේ YouTube එකට ආවෙන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනම section වගේ දේවල් හැදිලා තියෙනවා. වෙනම part හැදිලා තියෙනවා. දැන් බලන්න මම මේ type කරපු එකට අවශ්‍ය කරන part එකක් මෙතන හැදිලා තියෙනවා. බලා ගන්න පුළුවන්. පාත් එක මේ type කීයක් type කරනවද මේ tag එකේ කොච්චර speed එකක් තියෙනවද වගේ එහෙම එකක් විතර තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් එතනින් ආબોධයක් ගන්න. ඊට අමතරව ඔයා මේ වගේ කැමති වීඩියෝ එකක් select කරනවා. දැන් මම මේ කියලා දීලා තියෙන watch time 4000. ඊට පස්සේ මම කරන්නේ මේ තියෙන්නේ මේ වීඩියෝ එකට අපු tag ටික මම කරන්නේ මේ වීඩියෝ එකේ මේ අවශ්‍ය කරන tag ටිකත් අරගෙන දෙවෙනි එක මෙහෙර මේ වීඩියෝ එකේ තියෙන tag ටිකත් මම මේ වගේ copy paste කරනවා. copy කරගන්න. ඊපස්සේ අවශ්‍ය කරන වීඩියෝ එක තෝරගෙන වීඩියෝ එකේ දැන් මේ වගේ නෑ ඔයගොල්ලන්ගේ මෙහෙම taxation එකට ගිහිල්ලා copy paste කරනවා එකින් එක. මෙන්න මේ වගේ
ඊට පස්සේ මට පුළුවන් මේ වීඩියෝ එකේ තියෙන ඔක්කොම ටැග් ටික ගන්න. ඊට පස්සේ ඒ වීඩියෝට අමතරව මට පුළුවන් තව වීඩියෝ ටිකක් හොයාගන්න. එකක් නේ මම ගත්තේ. මට පුළුවන් මේ වීඩියෝ එක නැතෝ වෙන මේ YouTube එකේ තියෙන මේ හරීම තියෙන වෙන වීඩියෝ එකක් තෝරගන්න. මේ ඕනම වීඩියෝ එකක් තෝර ඒ වීඩියෝස් වලට ඒ වීඩියෝස් වල තියෙන ටැග් ටික ගන්න. එහෙම කරගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක උනත් මට ටැග් ගන්න පුළුවන්. මේක උනත් ගන්න පුළුවන්. මෙයාගේ උනත් ගන්න පුළුවන්. මේක උනත් ගන්න පුළුවන්. මේක උනත් ගන්න පුළුවන්. කැමති එකක් සිලෙක්ට් කරලා අතනින් අවශ්‍ය කරන ටැග් ටික කොපි පේස්ට් කරගත්තා. එච්චරයි තියෙන්නේ. හරි අපි එහෙනම් ගිහිල්ලා බලමු. හරි මං හිතනවා ඔයාලට දැන් ටැග් දාගන්න පුළුවන්කම ගැන දැනෙන්නේ නැති. දැන් මං ඔයාලට කියලා දෙන්නේ සල්ලි වලටවත් ගන්න බැරි. මුදලටවත් ඔයාලට කවදාත් මේ දෙන්නම ගන්න හම්බෙන්නේ නැහැ. ටැග් වල තියෙන වටිනාකම. දැන් ඔයාලා හිතනවා සාමාන්‍යයෙන් මේ ටැග් දාන්නේ කාට හරි කාරෝරේ කෙනෙක්ට ඇවිල්ලා සර්ච් කරලා වීඩියෝ හොයාගන්න විතරයිද කියලා. නැහැ. මේක ක්‍රම දෙකකට සාමාන්‍යයෙන් කැල්කියුලේට් වෙනවා. පළවෙනි ක්‍රමය තමයි වීවර්ස්. වීවර්ස්ට තමන් කැමති වීඩියෝ එක සර්ච් කරලා හොයාගන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ක්‍රමය. ඒකට කියන්නේ සර්ච් එන්ජින් කියලා. දෙවෙනි එක තමයි YouTube ඇල්ගොරිතම් එකෙන් කැටගරි කරන ක්‍රමයක් තියෙනවා. දැන් මම ඔයාලට මුලින්ම පැහැදිලි කරන්න මේ වීවර්ස් ගේ පැත්ත. වීවර්ස් ගේ පැත්ත සරලයි. ඔයා Windows ගැන හොයාගන්න කැමති කෙනෙක් නම් ඔයාට Windows 10 new update කියලා සර්ච් කරලා ඔයාට කැමති වීඩියෝ එකක් තෝරගන්න පුළුවන්. ඒක වීවර්ස් ගේ පැත්තෙන්. දැන් බලමු. දැන් මම හිතන්නේ වීවර්ස් ගේ පැත්තෙන් ඔයාලට තියෙන්නේ නැති. දැන් බලමු YouTube ඇල්ගොරිතම් එක ඔයාව කැටගරි කරන ක්‍රමයක් තියෙනවා. ඔයාව කැටගරි කරලා ඊට පස්සේ වීඩියෝස් බලන්න කැමති කට්ටියක් තවත් විදිහකට කැටගරි කරගන්නවා. ඒ කැටගරි කරන කට්ටිය අතරට ඉම්ප්‍රෙෂන් එක වැඩි කරලා ඔයාගේ වීඩියෝ එක පෙන්වන ක්‍රමය ගැන මම ඔයාලට දැන් කියන්නම්. මේක නම් ඇත්තටම අමාරු ක්‍රමයක්. මම හිතන්නේ මෙතනින් යාර පොඩ්ඩක් අමාරු වෙයි ඔයාලට මේක ඉගෙන ගන්න. නමුත් මම පුළුවන් තරම් සරලව කියලා දෙන්නම්. හරි. මේ හිතන්නකෝ. ඔයා YouTube එකක වීඩියෝ එකක් දානවා. Windows 10 new update කියලා. හරිද? ඒ වීඩියෝ එකක් හිතන්නකෝ ටයිටල් එක දැම්මේ කියලා. ටයිටල් එක දැම්මේ Windows 10 new update කියලා. ඒ වීඩියෝ එකෙත් ඔයා කියලා දෙන්නේ Windows 10 එකේ අලුත් අප්ඩේට් එකක් ගැන ගොඩක් ඔයා පැහැදිලි කරනවා. මේකේ වයිරස් කාඩ් උත් මෙහෙම අප්ඩේට් වෙලා තියෙනවා. මේ වගේ ඩොබිය මෙහෙම අප්ඩේට් වෙලා තියෙනවා. ඔයාට මේ වගේ සිකියුරිටි වල මෙහෙම අප්ඩේට් එකක් කරලා තියෙනවා. මේකේ ෆීචර්ස් වල මෙහෙම අප්ඩේට් එකක් කරලා තියෙනවා. ඒක ඔයා පැහැදිලි කරනවා. ඒ වගේ පැහැදිලි කරලා ඔයා ඒක YouTube එකට දාන හොඳ thumbnail එකක් එක්ක YouTube දාලා තියෙනවා. එතකොට ඔයා අනිවාර්යයෙන්ම දානවනේ ඒවා ටැග් Windows 10 new update, Windows 10 new update 2024, Windows 10 new update 2025 නම් 25 ඒ වගේ දානවනේ. එතකොට YouTube එක සාමාන්‍යයෙන් මේක කැල්කියුලේට් කරන ක්‍රම බර ගානක් තියෙනවා. ඒ බර ගානේ දැන් මම ඔයාලට කියන්නේ ටැග් ගැන. එතකොට දානවනේ මේකට මම අර කිව්වා වගේ Windows 10 new update ඔහම දානවනේ. එතකොට YouTube එක දැනගන්නවා මෙයා කරන්නේ Windows ගැන. මෙයා කරන්නේ Windows ගැන තමයි මෙයා කරන්නේ කියලා. ඊට පස්සේ ඔයා දැන් කැල්කියුලේට් කරලා තියෙන පැත්තකට දාලා තියෙනවා. දැන් ඔයා කැල්කියුලේට් කරලා පැත්තක ඉන්නවා. එතකොට viewers-ලා ඉන්නවනේ. මේ viewers-ලාත් කැල්කියුලේට් කරන ක්‍රම බර ගානක් තියෙනවා. හැබැයි මම ඔයාලට සරලව තේරෙන්න එයාලා කැටගරි කරන එක ක්‍රමයක් ගැන කියන්න. මතකද මම වීඩියෝ එකේදී මුලින්ම කිව්වා දැන් ඔයාලා ටැග් දාන්නේ ඔයාලගේ වීඩියෝ එක viewers-ලා හොයාගන්න කියලා. ක්‍රම බර ගානක් තියෙනවා. ඔයාලා කලබල වෙන්න එපා. මේ ක්‍රම විතරද කියලා ක්‍රම නැහැ 100 ගානක් තියෙනවා. 100 ගානට ක්‍රම තියෙනවා. හරි. එතකොට දැන් හිතන්නකෝ දැන් අර ඉස්සල්ලා කියපු ටික අමතක කරන්න. දැන් ඔයා audience එක කෙනෙක්. නැත්නම් ඔයා YouTube වීඩියෝ බලන කෙනෙක් කියලා හිතන්නකෝ. එතකොට ඔයා search කරනවා Windows 10 කියලා search කරලා වීඩියෝ ටිකක් බලනවා. ආයෙත් ඔයා search කරලා බලන Windows 10 new update කියලා මොකක් හරි වීඩියෝ එකක් බලනවා. එතකොට ඔයා කැල්කියුලේට් කරගන්නවා. මෙන්න මෙයා බලන්න කැමති මේ Windows 10 ගැන. Windows 10 වල මොනවා හරි අප්ඩේට් ගැන සහ Windows 10 ගැන. එතකොට ඔයා එක්කෙනෙක්. එතකොට තවත් පිරිසක් ඉන්නවා කියලා හිතන්නකෝ. මේ පිරිසම මොනවා හරි Windows key එක search කරලා Windows පැත්තේ මොනවා හරි හොයපු තව set එකක්ම ඉන්නවා. ඔයයි තව set එකයි. එතකොට දැන් ඔයා හරියටම ටැග් ගහලා තියෙනවා Windows 10 new update කියලා. මේ වගේ ටැග් ගහලා තියෙනවා. එතකොට ඔයාගේ වීඩියෝ එකේ ඔයා දන්නවද ඉම්ප්‍රෙෂන් කියලා එකක් තියෙනවා. ඔයාලා ඉස්සෙල්ලා වගේම YouTube එකට ඇවිල්ලා content වලට ඇවිල්ලා content වල reach කියන තැනට ඇවිල්ලා reach වලින් බලා ගන්න පුළුවන් ඉම්ප්‍රෙෂන් කියලා එකක් තියෙනවා. මේ ඉම්ප්‍රෙෂන් එක වැඩි කරනකොට ඔයා සහ දැන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ වෙන් කරගත්ත audience එකට තමයි යවන්නේ. පැහැදිලිද? එතකොට ඔයා උනත් මෙච්චර කල් බෑ මෙච්චරලා search කරක බැලුවා Windows 10 ගැන නම් ඔයත් Windows 10 ගැන යම්කිසි උනන්දුවක් තියෙන කෙනෙක් නේ. අන්න එතකොට ඔයා උනත් ඒ වීඩියෝ ක්ලික් කරලා බලනව නේද? එතකොට ඔන්න දැන් ඔයාට views එකක් ආවා. හරිද? එතකොට ආ වීඩියෝ එක හොඳ නම් විනාඩි 3ක් බැලුවා. ඔන්න watch time ආවා. වීඩියෝ එක හොඳ නම් subscribe කරා. ඔන්න views උත් ආවා, watch time උත් ආවා, subscribe උත් ආවා. එයා like උත් කරනවා. ඔන්න ඔයාට like උත් ආවා. පස්සේ ඔන්න ඔයාගේ channel එක දැන් draw වෙන විදිය කියන්න. හරිද?
එතකොට හිතන්නකො ඔයා වීවර්ස් විතරයි. ඔයා වීවර්ස්. මගේ වීඩියෝ එක. එතකොට මම දැන් වීඩියෝ හදන කෙනෙක්. ඔයා වීඩියෝ බලන කෙනෙක්. එතකොට ඔයා ඒ වීඩියෝ එක විනාඩි 3ක් බැලුවොත් එහෙම ඔයා නිකන් percentage එකක් විදිහට හිතාගන්න impression 5ක් වැඩි වෙනවා කියන percentage එකක් නිකන් හිතාගන්න. කවුරු කෙනෙක් වීඩියෝ එක විනාඩි 3ක් බැලුවොත් impression එක 5ක් වැඩි වෙනවා කියලා හිතන්න. එතකොට ඔයා වීඩියෝ එක like කරොත් 10ක් වැඩි වෙනවා කියලා හිතන්න. subscribe කරොත් 15ක් වැඩි වෙනවා කියලා හිතන්න. එහෙම වැඩි වෙන්නේ මගේ වීඩියෝ එකේ. මගේ impression එක වැඩි වෙනවා. ඒ impression එක වැඩි වෙන්නේත් අර වගේ calculate කරපු audience එකක් හරහා. පළවෙනි එක. දෙවෙනි එක තමයි ඔයාගේ Gmail එක හරහාත් impression වැඩි වෙන ක්‍රමයක් තියෙනවා. ඒක මම ඔයාලට මේ වීඩියෝ එකේදී කියන්නේ මම ඉස්සරහට impression tier 100 කියලා වීඩියෝ එකක් කරනවා. මේ tier 100 වීඩියෝ 200කින් වගේ මම cover කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි කියලා දෙන්න. මං හිතන්නේ මට සරලවම තේරෙන්නේ නැති. මිරට ගැඹුරෙන් මේක ගැන සාකච්ඡා කරන්න පුළුවන්. ගැඹුරෙන් සාකච්ඡා කරලා වැඩක් නැහැ. ඇත්තට ගොඩක්ම ගැඹුරු වැඩි දේවල්. ඒතර මං හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති වෙයි. ඔන්න ඔයාලට පළවෙනි සෙට් එකම තේරුණා. දැන් පළවෙනි සෙට් එකම මතක කරගන්න. දැන් ඔයාලා ඔය මුලින්ම හිතපු හැම එකම මතක කරගන්න. දැන් මම අලුතෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරනවා. මම අලුතෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරලා YouTube එකට දානවා. මම ඒකෙදි කියනවා Windows 10 එකේ virus card ගැන. හරිද? Windows 10 එකේ මොකක්ද virus card එකක් ගැන. එතනවා මගේ කලින් පාර වීඩියෝ එකක් බලපු කෙනෙක්නේ. ඊළඟ පාර මගේ වීඩියෝ එක ඩිස්ප්ලේ වෙනවා. ඒ පාරත් ඔය වීඩියෝ එක මම අර කලින් කිව්වා වගේ subscribe කරලා subscribe කරන්න තියෙනවා. වීඩියෝ එක විනාඩි 3ක් බලලා like කරලා comment කරොත් එහෙනම් මම අර ඉස්සෙල්ලක percentage වැඩි කරලා බලන්න මගේ අලුත් වීඩියෝ එකක් කොච්චර යනවද කියලා. අන්න ඒ විදිහට තමයි channel එක grow වෙන්නේ. තේරුණාද? දැන් channel එක grow වෙන්නේ තේරුණා. ඉතින් මම හිතනවා මොනවම හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා සරලව මේ ටික නම් ඔයාලට තේරුන්නේ නැහැ කියලා. කැමති නැති වස්තම් මේජක් දාලා අහන්න. මම ඔයාලට ටයිපින් එකක් හදලා තියාගන්න. ඉතින් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඇත්තටම channel එක subscribe කරන්න, ඒ වගේ like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් මේ වෙන සුපිරි වීඩියෝ හම්බෙලා බලද්දි මම අද සම ගන්නවා. ඊට පස්සේ මම ඊළඟ වීඩියෝස් වලින් මම ඔයාලට impression එක වැඩි වෙන ක්‍රම ගැන කියලා දෙන්නම්. එහෙනම් මම අද සම ගන්නවා. ඔයාලගේ channel සාර්ථක වෙන්න හදවතින් ප්‍රාර්ථනා කරනවා. ආයිබෝ.